අපිට ආණ්ඩුව ඕනේ. හැබැයි විපක්ෂ නායකකම අපි බලාපොරොත්තු වෙන පෝෂණීය වේලක් පිළිගන්න මැලිබන් යහපෝෂ ග්‍රෑම් 50 පැක් එක රුපියල් 50ට. අපේ කණ්ඩායම විශාල පළපුරුද්දක් තියෙන කණ්ඩායමක්. ඔය දැන් ආණ්ඩුව ගන්නවා කියන අයට කිසිම පළපුරුද්දක් නැති අය, මිනිස්සු එක්ක ගැවසුන් නැති අය. ඒ නිසා බිත්තරය පාලනය කරන්න බැරි අයට රට පාලනය කරන්න බෑ. ඔය ඉතින් එයාලට ඇත්තටම අපි පිළිගන්නවා බොහෝ අත්දැකීම් තියෙනවා කියලා. වසර 76ක් යනකොට බංගලොත් රාජ්‍යයක් නිර්මාණය කරේ අත්දැකීම් පාවිච්චි කරලානේ. ඉතින් මේ රටේ බුද්ධිමත් ජනතාව අපි දන්නවා. ඒකට ටික අත්දැකීම් ප්‍රදර්ශනාත්මක ලෙස මේ රටේ ජනතාව දැකලා තියෙනවා. ඉතින් මේකෙන් ඉතා පැහැදිලි මේ කට්ටිය පරාජය හමුවේ වියරු වැටිලා අලුත් බොරු කියමින් දැන් ආපහු මේ රට නොම ගවන්න හදනවා. ඉතින් නොවැම්බර් 14 වෙනිදා මේ රටේ ජනමතයට ගරු කරලා ඔය බොහෝ දෙනෙකුට ගෙදර යන්න වෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.